ආයිබෝවන් අදත් ඔයාලා හැමදෙනෙක්ම යූත් එකේ කරාජ් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මේ වෙනකොට ලංකාවේ ඉතාමත්ම වේගෙන් පැතිරෙන ආරංචියක් තමයි Hyundai වාහන ලංකාවේ එකලස් කිරීමට පටන් ගන්නවා කියන කාරණය. ඉතින් මේ ගැන ලංකාවය එක එක විදිහේ මත දන්නවා. ගොඩක් අය කියන කාරණයක් තමයි මේ කොරියන් වාහන එච්චර හොඳ නැහැ කියන දේ. හැබැයි ඔයා යූත් කරාජ් එකත් එක්ක එකතු වෙලා ඉන්නවා නම් Hyundai H100 van එක ගැන, Hyundai Cruiser SUV එක ගැන, Kia Picanto hatchback ආයක මේ වගේ කොරියන් වාහන ගොඩක් ගැන ඉතාමත්ම හොඳ අවබෝධයක් වගේම පැහැදීමක් ඇති. මොකද මේ වාහන ඇත්තටම මේ වෙනකොට ඉතාමත්ම ගුණාත්මක භාවයෙන් ඉහළින් යුතුව නිෂ්පාදනය කරනවා. මීට අවුරුදු 10කට 15කට විතර කලින් ආපු සමහර කොරියන් වාහනවල තියෙන නරක දේවල් නිසා තමයි ලංකාවේගේ හිතේ කොරියන් වාහන එච්චර හොඳ නැහැ කියලා මතයක් ගොඩනගලා තියෙන්නේ. ඒත් මේ වෙනකොට ඇමරිකන් මාකට් එකේ වගේම යුරෝප් මාකට් එකේ Hyundai වගේම Kia කියන්නේ ඉතාමත්ම ඉහළින් ඉන්න වාහන නිෂ්පාදනය කරන සමාගමක්. ඉතින් ඇත්තටම Hyundai සමාගම ලංකාවේ වාහන එකලස් කරනවා නම් ඇත්තට මේක ඉතාමත්ම හොඳ දෙයක්. මොකද ඔයාලට මතක ඇති පහුගිය කාලේ චයිනීස් වාහන කීපයක් ලංකාවේ එකලස් කිරීමට පටන් ගන්නවා. ඒ වගේම මැලේසියන් කම්පැනි කීපයකුත් ලංකාවේ වාහන කර්මාන්තශාලා පටන් ගන්නවා කියලා යූත් කැරේජ් අපිම ඔයාලට විස්තර අරන් ආව මතක ඇති. ඉතින් ගොඩක් වෙලාවට ඒ කම්පැනි හැම එකක්ම ගොඩක් හොඳ රෙපියුටඩ් කම්පැනි නෙමෙයි. ඒ කියන්නේ මේ ඔටෝමොබයිල් ඉන්ඩස්ට්‍රි එකේ හැමෝම අතර හොඳ නමක් දිනාගත්ත සමාගම් නෙමෙයි. ඉතින් ඒ වගේ සමාගමක් ලංකාවට එන්න ලොකු ඉඩකඩක් තියෙනවා. හැබැයි Hyundai කියන්නේ ඒ වගේ සමාගමක් නෙමෙයි. ඉතාමත්ම හොඳ වටිනාකමක් තියෙන වාහන නිෂ්පාදනය කරන සමාගමක්. මාකටිං වලදී අපිට කියන්න පුළුවන් ලංකාවේ වාහන මාකට් එක ගත්තොත් අපේ රටේ නිච් මාකට් එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ වෙළඳපොලේ පොඩි හිදසක් තියෙනවා. ඉතින් ඕනෑම සමාගමක් කිසියම් රටකට එන්නේ තමන්ගේ වාහන නිෂ්පාදනය කරන්න කර්මාන්තශාලාවක් පටන් ගන්න ලාභ ලබන්න මිසක් පාඩු ලබන්න නෙමෙයි. අච්චර ශ්‍රම බලකායක් කොරියාවේ ඉඳලත් මේ වෙනකොට Hyundai සමාගම ඉන්දියාවෙත් වාහන එකලස් කරන්න නිෂ්පාදනය කරන්න පටන් අරන් තියෙනවා. ඒකට හේතුව තමයි ශ්‍රමයේ තියෙන මිල. ඉන්දියාව කියන්නේ ඉතාමත්ම විශාල ජනගහනයක් තියෙන රටක් හින්දා ඒ ශ්‍රමයට කරන්න වෙන ගෙවීම ඉතාමත්ම අඩුයි. එතකොට ලංකාවේ මේ වෙනකොට විශාල උද්දමනයක් තියෙනවා. ඒත් එක්කම මෙහි ආයතනයක් පටන් ගත්තොත් ඒ ආයතනයට ශ්‍රමිකයන් ගෙන්න ගන්න පුළුවන්. ඒත් මේ උද්දමනයත් එක්ක ශ්‍රමිකයන්ට කරන්න වෙන ගෙවීම ඉතාමත්ම වැඩි. ඒ වගේම තමයි සප්ලයි චේන් එක එක දිගට පවත්වා ගන්නත් බෑ. ඒ වගේම තමයි ලංකාව අපිට මේ වාහන නිෂ්පාදනය කරන්න අවශ්‍ය කරන raw materials එහෙමත් නැත්නම් මූලික ද්‍රව්‍යවත් හොයාගන්න පහසුකමක් නැහැ. ඉතින් මේ හැම වියදමක් දරාගෙන Hyundai සමාගම ලංකාවේ වාහන එකලස් කරන්න පටන් ගනීද? වැඩක් පටන් ගන්න හැදුවොත් ඒ හැම දෙයකටම බාල්දි දානව නෙමෙයි. අපි යථාර්ථයට මුහුණ දෙන්න ඕන. ලොකු මාකට් වැලියු එකක් නැති කම්පැනි එකක් ලංකාවේ වාහන කම්පැනි එකක් පටන් ගන්නවා කියන එක අපිට ගොඩක් වෙලාවට යථාර්ථයක් විදියට දකින්න පුළුවන්. හැබැයි මේ වගේ ඉතාමත්ම හොඳින් ලාභ ලබන මේ වෙනකොටත් හොඳ මාකට් එකක් තියෙන කම්පැනි එකක් මේ වගේ වැඩකට අතගහන එක අපිට ෂුවර් කරන්න බෑ. ඒ වගේම තමයි මේ ගැන අපි හොයලා බැලුවට පස්සේ Hyundai සමාගමේ කිසිම තැනක ලංකාවේ වාහන එකලස් කරනවා කියලාත් නැහැ. හරියට අර Volkswagen කම්පැනි එකේ අපි හොයලා බැලුවේ ලංකාවට වාහන ගේනවද ලංකාවේ වාහන එකලස් කරනවද කියලා. එතකොට ඒ සමාගමේ තොකුවට මේ දේවල් ගැන විස්තරයක් තිබෙන්නේ නැහනේ. ඒ වගේ තමයි. ඉතින් ලංකාවේ ගොසිප් සයිට් වල වගේ නැතුව පිළිගන්න පුළුවන් සෝස් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. Hyundai සමාගම ලංකාවට එනවා කියන කාරණේ ඔප්පු වෙන. එතකොට අපි මේ දේ ගැනත් ඉස්සරහට වීඩියෝ එකක් අරන් එන්නම්. දුරුමත බෙදලා යථාර්ථය දකින්න දැන්ම subscribe කරන්න යූත් එකේ ගරාජ් එක. අපි තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.